යාළුවනේ, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Flexitech Electrical YouTube channel එකත් එක්ක. මම අද ඉන්නේ ලංකාවේ තියෙන ලස්සනම වගේම සෑහෙන්න අභියෝගාත්මක ප්‍රදේශයක. ඒ තමයි දෙනියායේ. දෙනියායේ මේ කඳු මැද ඉදිවෙන දැවැන්ත ground mounting solar project එකේ ප්‍රධාන තාක්ෂණික නිලධාරියා CTO විදියට මගේ දවස ගෙවෙන්නේ කොහොමද කියලා day 1 ඉඳන් සරලව ඔයාලට පෙන්වන්න තමයි මම මේ daily vlog series එක පටන් ගත්තේ. මෙන්න මේ විදියට තමයි අපි උදෙන්ම දෙනියායේ ලස්සන කඳුකර පාරවල් මැදින් සයිට් එකට ළඟා වෙන්නේ. ඔයාලට පේනවා ඇති දැනට සයිට් එකේ මූලික යකඩ රාමු ස්ට්‍රක්චර් සවි කරලා ව්‍යාපෘතියේ වැදගත්ම අදියරක් වෙන සෝලාර් පැනල් සවි කිරීමේ වැඩ කටයුතු පැනල් ෆික්සිං අපි ආරම්භ කරලා තියෙන්නේ. කඳු බෑවුමක මේ වගේ පැනල් නියමිත කෝණයට ඇන්ගල් ශක්තිමත්ව හයි කරන්නේ කොහොමද කියන තාක්ෂණික කරුණ මම ඉදිරි වීඩියෝ වලින් ඔයාලට ප්‍රායෝගිකවම කියා දෙන්නම්. ඉතින් මේ දැවැන්ත ව්‍යාපෘතිය සාර්ථකව ඉවර වෙනකන් හැමදාම සිද්ධ වෙන දේවල් බලා ගන්න Flexitech Electrical channel එක subscribe කරලා එකතු වෙන්න. හෙට වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම ජය වේවා.